ඔන්න වෙනද වගේම අදත් ටෙක් සුද්ද ඔෆිෂියල් YouTube channel එකත් එක්ක ඔයාලා හම්බෙන්න ආවා. හරි යාළුවනේ, වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ තාම ටෙක් සුද්ද ඔෆිෂියල් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මේ වගේ වටින වීඩියෝ තව ඉස්සරහටත් ඔයාලට බලන්න අවශ්‍ය නම්. හරි යාළුවනේ, පළවෙනි අයිටම් එක විදිහට අපිට තියෙනවා මෙන්න මේ වෝල්ටේජ් ටෙස්ටර් එක. වෝල්ටේජ් ටෙස්ටර් එක තියෙනවා යාළුවනේ. එතකොට ඔයාලට කියන්න මතක් කරන්න ඕනේ මේකේ බැටරි දෙකක් ඔයාලට එනවා. මේ බැටරි දෙක ෆ්‍රී එන්නේ. එතකොට ඔයාලට මේ බැටරි දෙකට අමතරව ඔන්න අපි ගානෙත් තව බැටරි දෙකක් දෙනවා. හරිද යාළුවනේ? එතකොට මේකට බැටරි දෙකක් ඕනේ. අපි තව බැටරි කෑලි දෙකක් ඔයාලට මේකේ දාලා එවනවා පැක් ඔයාලා ඕඩරේ දාද්දි. ඔන්න කැමති කට්ටියට ඕඩර් එකක් දාන්න පුළුවන්. මේක එකක් වෙනවා රුපියල් 850. එකක් රුපියල් 850යි වෙන්නේ. ඔන්න ගන්න කෙනෙක් ඉන්නවා නම් ඉක්මනට ඕඩර් එකක් දාගන්න පුළුවන්. වෝල්ටේජ් ටෙස්ටර් එක. හරි, අපි ඒක පැත්තෙන් තියාගමු. හරි යාළුවනේ, ඔයාලට මතකයි මෙන්න මේ අයිටම් එක. පොඩි උල් අඬුව. මම මේක ඔයාලට අන්බොක්ස් කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා යාළුවනේ. සුපිරි අයිටම් එකක්. අතටත් හොඳට අහු වෙනවා. පොඩි පොඩි වැඩවලට කියාපු භාණ්ඩ. හරි යාළුවනේ, ඔන්න ඔයාලට මේක දැන් මගෙන් ගන්න පුළුවන් රුපියල් 560ක් වගේ පොඩි මුදලකට. රුපියල් 560ක් වගේ පොඩි මුදලකට ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි දාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. අපේ WhatsApp number එක ඉහතින් වීඩියෝ එක ඉහතින් දාලා තියෙනවා. ඒකට ඔයාලට මේවෙන් හෝල්සේල් ගන්නත් පුළුවන්, රිටේල් ගන්නත් පුළුවන්. ඕන අවශ්‍ය ප්‍රමාණය කොච්චරක්ද කියන එකත් එක්ක පැහැදිලිව ඔයාලා නම, ලිපිනය, වැඩ කරන ෆෝන් නම්බර දෙකක්, නෝමල් කෝල් වැඩ කරන ෆෝන් නම්බර දෙකක් අනිවාර්යෙන් එවන්න ඕඩර් එක දාද්දි. හරි යාළුවනේ, මම මේක පැත්තෙන් තියාගන්නම්. මේ එකක් වෙන්නේ රුපියල් 560යි. හරි යාළුවනේ, ඊළඟ අයිටම් එක මෙන්න මේ, ඔය ඒ කියන්නේ පොඩි පොඩි ටූල්ස්, ඔය පින් වර්ග කපන්න එන අඬුව. එතකොට යාළුවනේ මම මේකෙන් ඔයාලට පුංචි අයි මොන හරි රෙසිස්ටන්ස් එක පින් එකක් වගේ කපලා පෙන්නන්නම්. මං කලින් වීඩියෝ එකත් පෙන්නුවා. මෙන්න මේ විදිහට මේ තියෙන රෙසිස්ටන්ස් එකේ පින් එක ඔයාලට පේනවා. මෙන්න මේ විදිහට කපන්න පුළුවන් මේ වගේ පොඩි පොඩි දේවල් හරි පහසුයි. එතකොට යාළුවනේ ඔයාලට මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් අපෙන්. මම මේක ප්‍රයිස් එක කොහොමද කියලා කියන්නම්. 375යි වෙන්නේ. මේ එකක් රුපියල් 375යි වෙන්නේ. ඔන්න ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනට ඕඩර් එකක් දාගන්න පුළුවන්. මේවත් හෝල්සේල් ගන්න පුළුවන්. හෝල්සේල් ගන්නවා නම් අඩුම කෑලි පහක්වත් ගන්න ඕනේ එකකින්. හරි යාළුවනේ, ඔන්න ගෙනත් තියෙනවා තවත් සුපිරි අයිටම් එකක්. මේක අලුත් අයිටම් එකක්. Aqua Star ආ බ්‍රෑන්ඩ් එක. මේක ඇවිල්ලා වෙලා ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක්. මම මේක පැකින් එක ඉවත් කරගෙන ඔයාලට පෙන්නන්නම් කොහොමද කියලා. ඔයාලට මෙන්න මේ වගේ, කූරක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ ස්ක්‍රූ එක. ඔයාලට මේකේ මෙන්න මේ කෑල්ල කොටසෙන් පුළුවන් මේ කැරකෙන පැත්ත වෙනස් කරගන්න. එතකොට මේ තියෙන්නේ, මේ ස්ක්‍රූ එක දාන්න, මේක මෙහෙම දැම්මට වැඩ, මෙහෙම දැම්මට යන්නේ නෑ. ඒ හින්දා මෙන්න මේ තියෙන කොටස පල්ලෙහාට කරලා මෙන්න මේ විදිහට දාන්න පුළුවන්. මේකේ අපිට, මේකේ දිග වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අවශ්‍ය දිග මේ විදිහට මම මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි, මම මේක පොඩ්ඩක් කෙටි කරගන්නම්, මේක පේන්නේ නැති නිසා වීඩියෝ එකේ. මේ විදිහට සවි කරගෙන මේකේ ටූල් ටික තියෙන්නේ මෙන්න මෙතන මෙහෙම පොඩි ඉරි කෑලි තුනක් තියෙනවා. ඕක පොඩ්ඩක් මෙන්න මෙහෙම ඉස්සරහට තල්ලු කරලා මෙන්න මේ විදිහට අරින්න තියෙන්නේ මේකේ පියන. එතකොට හරි, එතකොට ඔයාලට පේනවා මෙන්න මේ වගේ ටූල් ටික. මේක එක එක එන, ටූල් ටික තියෙනවා මෙන්න මේ විදිහට. මේක ගන්න පුළුවන් අපි අරගෙන මේක මේ විදිහට ආපහු වෙන කරලා මෙන්න මෙතෙන්ට මෙහෙම පොඩ්ඩක් තිබ්බනම් ඇති යාළුවනේ මේක මැග්නට් එකක් තියෙන්නේ. මේක ඇදලා ගන්නවා. එතකොට අපිට මේ වැඩ කරගන්න පුළුවන්. මේකේ කැරකෙන පැත්ත අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ තියෙන කළු පාට කොටස මේ මාරු කරාම මේක මේ පැත්තට තමයි මේක උන් පැත්තට හිර වෙන්නේ. එතකොට මේක මේ පැත්තට කරාම මේක හිර වෙන්නේ මේ පැත්තට. ඔයාලට ඒක මාරු කරගන්න පුළුවන්. හරි. මම මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා ඔයාලට කියන්නම්. මේකේ ප්‍රයිස් එක වෙලා යාළුවනේ 890යි. මේ එකක් වෙනවා රුපියල් 890යි. ඔන්න ගන්න කෙනෙක්ට ඕඩර් එකක් දාගන්න පුළුවන්. රුපියල් 890යි වෙන්නේ. හරි. ඔන්න යාළුවනේ අපි එක පැත්තකින් තියාගමු. හරි යාළුවනේ ඔන්න ඇවිත් තියෙනවා තවත් අයිටම් එකක් ඉලෙක්ට්‍රිකල්. ඉලෙක්ට්‍රිකල් කරන කට්ටියට, වයරින් කරන කට්ටියට ඔන්න සුපිරි අයිටම් එකක්. ගොඩක් සේෆ්ටි ටූල් සෙට් එකක්. මේක ඇවිල්ලා වෙලා මහලු ස්ක්‍රූ එක සහ ෆ්ලැට් ස්ක්‍රූ එක තියෙනවා. එතකොට පොඩි ටෙස්ටර් එක තියෙනවා. මේක පෙන් ටයිප් වෙන්නේ. එතකොට යාළුවනේ මේ තුනේ පැක් එකම රුපියල් 990යි වෙන්නේ. මම මේක පැකින් එක ඉවත් කරගෙන පෙන්නන්නම් ඔයාලට තව ටිකක් පැහැදිලි වෙන්න. හොඳ කවර් එකක් තියෙනවා. එතකොට යාළුවනේ මේ මිටවල් සහ ඔක්කොම මේ තියෙන රබර්. මේ මිටත් රබර් එන්නේ. එතකොට අපි වැඩක් කරනකොට මෙන්න මේ තියෙන ටෙස්ටර් එකේ මේ හරිය ගෑවුනොත් එහෙම කරන්ට් එක වදින්න පුළුවන්. ඒකට මේ කවර් එකම තියෙනවා මෙතන ප්ලාස්ටික් වලින්. එතකොට මේක පෙන් ටයිප් එක තමයි තියෙන්නේ. ටෙස්ටර් එකත් හොඳයි අතට අහු වෙනවා. වැඩ කරගන්න පුළුවන්. ඊට අමතරව යාළුවනේ මෙන්න මේ වගේ ස්ක්‍රූ එක තියෙනවා. මේවත් මිට සනිකර රබර් තියෙන්නේ. ප්ලාස්ටික් මේ එකක් සහ රබර් එකක් තියෙන්නේ. එතකොට මෙතන තියෙන්නේ තනිකර ප්ලාස්ටික් එකක්. සාමාන්‍යයෙන් ඇන එකට අහු වෙන ප්‍රමාණය විතරක් තියෙනවා එළියට. එතකොට යාළුවනේ මෙහෙම අපේ අතක් ගෑවුණා කියලා ප්‍රශ්නයක් නෑ. අපිට කරන්ට් එකක් වදින්නේ නෑ. ඔන්න යාළුවනේ මේ අයිටම් එක ගන්න පුළුවන් අපෙන් රුපියල් 990ක් පමණයි වෙන්නේ. රුපියල් 990ක් විතරයි වෙන්නේ. ඔන්න ගන්න කෙනෙක්ට ඕඩර් එකක් දාගන්න පුළුවන්. හරි යාළුවනේ. අද වීඩියෝ එකෙන් අරන් ආවේ මෙන්න මේ අයිටම් ටික ගැන. එතකොට ඔන්න ගන්න ඔයාලට ඕඩර් එකක් දාගන්න පුළුවන් නම් පැහැදිලිව මේවා ඔයාලට අවශ්‍ය ඒවා අපි පෙන්නුවා. ඒවා ස්ක්‍රීන්ෂොට් එක සහිතව WhatsApp number එකට මැසේජ් එකක් දාන්න අවශ්‍ය ක්වොන්ටිටි සමග ඔයාලට මේකෙන් කෑලි කීයක් අවශ්‍යද කියන එක. හරි යාළුවනේ. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ යාළුවෙක්ට වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. තාම ටෙක් සුද්දා ඔෆිෂියල් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් අයිකන් එක ඕල් දාන්න කියන මතක් කිරීම කරන ගමන් අදට ඔයාලන් සමුගන්නවා. හැමෝටම ජය වේවා.